කහබතට වගේම සුදු පතටත් ඒ වගේම අමුත්තන්ට සංග්‍රහ කරන්න ඕනත් ගැළපෙන විදිහේ බෙදපු බටු සලාදයක් තමයි අද මම හදන්න සූදානම් වෙන්නේ. ඉතින් මේ බටු සලාදය හදන්න බොහොම ලේසි. ඒ වගේම ගොඩක් රසයි. ඉතින් ඒ නිසාම කාර්යබහුල වේලාවක වුණත් කාර්යබහුල ගෘහිණියකට වුණත් ඉක්මනින්ම හදාගෙන රස විඳින්න පුළුවන්. අද මේ බටු සලාදය හදන්න මම බටු කිලෝ එකක් අරන් ආවා. ඉතින් ඒ බටු කිලෝ එක මම කපලා බලනකොට මට පණුවෝ ඉන්න නිසා අපතේ යවන්න සිද්ධ වුණ කොටස් සුළු ප්‍රමාණයකුත් තිබුණා. ඉතින් ඒ විදිහට කොටස් ඉවත් කරලා ආහාරයට ගන්න සුදුසු විදිහේ බටු කොටස් මට ග්‍රෑම් 950ක් වගේ ප්‍රමාණයක් ඉතුරු කරගන්න පුළුවන් වුණා. ඉතින් ඒ ප්‍රමාණය සාමාන්‍යයෙන් අපි කිලෝ එකක් ගෙනල්ලා ඒක ඒ විදිහටම ගන්න බෑනේ. ගොඩක් වෙලාවට අපිට අපතේ දාන්න සිද්ධ වෙන අවස්ථාවන් පටුවලදී විශේෂයෙන්ම තියෙනවා. ඉතින් ඒ වගේ වෙලාවට සාමාන්‍යයෙන් ගොඩාක් අපතේ දාන්න නැතුව සාමාන්‍යයෙන් ග්‍රෑම් 800ත් වගේ වුණත් සාමාන්‍යයෙන් ප්ලේට් 10කට 12කට වගේ ප්‍රමාණයකට මේ බටු සලාදය සෑහීමකටපත් වෙනවා. ඉතින් ඒ නිසා ඔයාට ඊට වඩා අඩු ප්‍රමාණයක් හෝ ඊට වඩා වැඩි ප්‍රමාණයක් හදාගන්නවා නම් ඔයාට කොච්චර බටු ප්‍රමාණයක් ගන්න පුළුවන්ද කියලා ගන්න අවශ්‍ය වෙනවද කියලා ඔයාට අදහසක් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඒ විදිහට තෝරගත්ත බටු ටික හොඳට සෝදලා පිරිසිදු කරලා ඒත් එක්කම ඒකේ තියෙන නැට්ට ඉවත් කරලා මම තීරු විදිහට කපා ගන්නවා. ඉතින් ඔයාට රවුම් පෙති විදිහට කපා ගන්නත් පුළුවන්. මේ විදිහට තීරු විදිහට කපා ගන්නත් පුළුවන්. ඔයා මේ විදිහට බටු තීරු කපා ගන්නවා නම් ගොඩාක්ම සිහින් තීරු කපා ගන්න එපා. මොකද ඉක්මනින්ම බැදිලා ඒක ක්‍රිස්පි ගතියක් එන්න පුළුවන්. ගොඩක් ලොකු තීරු කපා ගන්නත් එපා. එහෙම වුණොත් අපිට මේක බැද ගන්න ටිකක් අපහසු වෙනවා. තෙල් ගොඩක් යනවා, වෙලාව ගොඩක් යනවා. ඉතින් ඒ නිසා සාමාන්‍ය ප්‍රමාණයේ කුඩාවට කපා ගන්න. ඉතින් කොහොම වුණත් මේ විදිහට කපා ගන්න මේ බටු කැබලි ටික සාමාන්‍යයෙන් අපිට හෙට මෙහෙට කරකව ගන්න පුළුවන් ප්‍රමාණයේ ටිකක් ලොකු භාජනයකට දාගන්න ඕනේ. ඉතින් මේ විදිහට දාගත්තට පස්සේ කිලෝ එකක් සඳහා සාමාන්‍යයෙන් ග්‍රෑම් 850ත් කිලෝ එකත් අතර වගේ ප්‍රමාණයක් සඳහා ලුණු කුඩු තේ හැඳි එකකුත් කහ කුඩු තේ හැඳි එකකුත් දාලා හොඳට අතින් අනලා මිශ්‍ර කරගන්න ඕනේ. අපි කහ කුඩු දාන්නේ මේ බටු අපි කපපුවාම ඔයාලා දන්නවනේ බටු දුඹුරු පහයක් ගන්නවනේ. ඉතින් මේ විදිහට කහට පිපෙන එකෙන් වළක්ව ගන්න තමයි අපි කහ දාන්නේ. ඒ වගේම තමයි මේ බටු වල ඇතුළත තියෙන ජල ප්‍රමාණය ඉවතට ගන්න. ඒකෙන් අපිට මේ බටු එක බදින එකට පහසුවක් කරගන්න තමයි අපි මේ විදිහට ලුණුත් දාලා අනන්නේ. ඉතින් මේ විදිහට අනලා විනාඩි 10ක් 15ක් වගේ කාලයක් පැත්තකින් තියලා තියන්න ඕනේ බදින්න කලින්. ඉතින් සාමාන්‍යයෙන් ඔයා උදේට ගන්න හිතාගෙන රැයට මේ විදිහට අනලා තියෙනවා නම් ලුණු පාලක් වගේ ගොඩාක් අඩු ප්‍රමාණයක් දාලා තියාගන්න. මොකද ලුණු වැඩිපුර දාලා ලොකු කාලයක් මේක තියලා තිබ්බොත් එහෙම මේ බටු ටික අපිට බැද ගන්නකොට ටිකක් රබර් එකක් වගේ වෙනවා. කියන්නේ හොඳ රසට හොඳ පදමට බැදෙන්නේ නැහැ. රබර් එකක් වගේ වෙනවා ලුණු ගොඩාක් වැඩි වුණොත්. ඉතින් ඒ නිසා මම කියපු ප්‍රමාණයට වඩා වැඩිපුර ලුණු ගොඩාක් දාගන්න එපා. ඒ වගේම තමයි කහත් ගොඩාක්ම දාගන්න එපා. එහෙම වුණොත් එහෙම අපේ බටු එක බැදලා ඉවරනකොට ටිකක් කළු පාටට හුරු පාටක් වෙනවා. මොකද බැදීමත් එක්ක කොහොමත් මේ බටු එක ටිකක් ආව පැහැවෙනවනේ. ඉතින් ඒ නිසා ඊළඟ දේ තමයි මේ බටු එක විනාඩි 15ක් 20ක් වගේ අතරතුර බැද ගන්න උත්සාහ කරන්න. ගොඩාක් වෙලා තියාගන්නවා නම් ගොඩාක් ලුණු අනන්න එපා. ඒ වගේම තමයි පැය 3-4කට වඩා තියෙනවා නම් ෆ්‍රිජ් එකේ දාලා තියාගන්න. ඊට පස්සේ ෆ්‍රිජ් එකෙන් ඉවතට අරගෙන ටිකක් වෙලා තියලා සීතල ඇරුණාට පස්සේ බැද ගන්න. ඉතින් ගොඩක් හොඳයි ඒ වෙලාවෙම විනාඩි 10ක් 15ක් ඇතුළත බැදලා තියාගන්නවනම්. ඉතින් මේ විදිහට කහයි ලුණුයි අනාගතට පස්සේ මේක පැත්තකින් තියෙනවා. විනාඩි 10ක් 15ක් අපි තියන්න ඕනේ. ඉතින් ඒ කාලය අතරතුරේදී සලාදයට අවශ්‍ය කරන අනෙකුත් අමුද්‍රව්‍ය ටික සූදානම් කරගමු.
මේ සලාදයට මම අරන් තියෙනවා මාළු මිරිස් කරල් දෙකක්, හොඳින් නිදුණු තක්කාලි ගෙඩි දෙකක්, ලොකු ලුණු ගෙඩියක්. ඉතින් ඔයාට අමු මිරිස්, බෙල් පෙපර් වගේ දෙයක් වුණත් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි මම දෙහි බෑවක දෙහිකිරි භාගයක යුෂ මේ සඳහා එකතු කර ගන්නවා. ඉතින් මම ගන්න මේ සලාදයට අවශ්‍ය සියලුම දේවල් මම ගොඩක් පොඩිවට කපා ගන්නවා. ඉතින් මේ විදිහට කපා ගන්නකොට ඔයාලට කැමති ප්‍රමාණයෙන් කැමති හැඩයෙන් වගේ සලාදේ ලස්සන කරන්න පුළුවන් විදිහට කපා ගන්න ඔයාලට හැකියාවක් තියෙනවා. ඉතින් මාළු මිරිස් වගේ දේවල් කපනකොට ඇට ටික ඉවත් කරලා තමයි ගන්නෙ. මොකද එහෙම වුණාම තමයි අපේ සලාදේ ලස්සනට හදාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ මාළු මිරිස්, තක්කාලි, මේ ලුණු හැම දෙයක්ම පොඩිවට කපා ගන්න අවශ්‍ය වෙනවා. සලාදයට අවශ්‍ය දේවල් ටිකත් කපලා සූදානම් කරගත්තට පස්සේ මම ඒ ටිකත් පැත්තකින් තියාගන්නවා. ඒ ටික පැත්තකින් තියාගෙන දැන් අපි සූදානම් වෙමු බටු ටික බෙද ගන්න. මේ තියෙන්නේ මම කපාගත්ත බටු ටික විනාඩි 10කට 15කට වගේ පස්සේ. ඉතින් මේ වෙලාවේදී මේ ටික ආයෙත් හොඳට අනලා අතින් මිශ්‍ර කරගත්තට පස්සේ ඔයාට මේ බටු ටික මිරිකන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් පොල් මිරිකනවා වගේ ගොඩාක් තද කරන්නේ නැතුව සාමාන්‍ය ප්‍රමාණයෙන් මේ බටු ටික අතට අරගෙන මිරිකනකොට මේ බටු වල තියෙන යුෂ ටික, ඒ කියන්නේ වතුර වගේ භාජනයට හැලෙනවා. ඉතින් ඒ විදිහට ගොඩාක් තද කරලා මිරිකන්න නැතුව සාමාන්‍ය ප්‍රමාණයක් වතුර ගතිය මේකෙන් ඉවත් කරලා තමයි අපි ගැඹුරු තෙලේ මේ බටු ටික බෙද ගන්න අවශ්‍ය වෙන්නේ. තෙලේ බෙද ගන්නකොට ඔයා සාමාන්‍යයෙන් බටු ටික එකවරකට සාමාන්‍යයෙන් මිට දෙකක් වගේ දාන්න පුළුවන් තරමේ තෙල් ප්‍රමාණයක් තාච්චියකට දාගන්න. තාච්චියට දාගෙන අපි ගැඹුරු තෙලේ තමයි මේ බටු ටික බෙද ගන්න ඕනේ. ඉතින් තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ මේ බටු ටික දාලා අපි බෙද ගන්න අවශ්‍යයි. ඉතින් මේ විදිහට ගැඹුරු තෙලේ බෙද ගන්නකොට ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ දෙයක් තමයි අපි සමහර වෙලාවට ගැඹුරු තෙලේ බදිනකොට ගොඩාක් දේවල් එක විදිහේ දානවා. ඉතින් එහෙම කළාම මේ තෙල් එක අපි රත් කරන්නේ බෙද ගන්න පහසුවටනේ. ඉතින් මේ තෙල් එක රස්නේ ගතිය අඩු වෙනවා. මොකද අපි පිටතින් දාන දැන් මේ බටු ටික උණුසුම් නැහැනේ. ඉතින් තෙල් එකට දැම්මහම බටු එකට ඒ උණුසුම උරා ගන්නවා. ඉතින් එතකොට අපි ගොඩක් බටු එක විරේ මේ තාච්චිය පිරෙන්නම දැම්මොත් තෙල් එකේ උණුසුම එකපාරටම ටිකක් අඩු වෙන්න බලනවා. ඉතින් එහෙම වුණාම අපේ බටු එක බැදෙනවා වෙනුවට තෙලේ තැම්බෙන ගතියක් වගේ වෙනවා. ඉතින් ඒ නිසා එක කොටසක් දාලා තප්පර 20ක් 30ක් විතර ගියාට පස්සේ තව කොටසක් දාන්න. ඒ විදිහට මේ තෙල් වලට ප්‍රමාණවත් වෙන විදිහට බටු ටිකෙන් ටික එකතු කරලා හොඳට හිමෙහි කලත්තමින් බෙද ගන්න ඔයාට පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ විදිහට වතුර ගතිය මිරිකන්න නැතුව අපි තෙලට එකතු කරගත්තොත් අපිට අවශ්‍ය වෙන තෙල් ප්‍රමාණයත් ඒ වගේම ගතවන කාලයත් වැඩි. ඉතින් ඒ නිසා ඒ හැම දෙයක්ම කාර්යක්ෂමව සිද්ධ කරගන්න තමයි අපි මේ විදිහට මේ ලුණු දාලා කහ දාලා මේ බටු ටික ටිකක් මිරිකලා ඒකේ තියෙන වතුර ගතිය ඉවත් කරලා බෙද ගන්න ගන්නෙ. බටු ටික බදිනකොට සාමාන්‍ය ප්‍රමාණයේ ගින්දරක් තියාගන්න. මද ගින්න තියාගත්තොත් බටු ටික බෙදනවා වෙනුවට තෙලේ තැම්බිලා වගේ තමයි හැදෙන්නේ. ඊළඟට මේ ගින්දර ගොඩක් වැඩි කරගත්තොත් මේ බටු ටික ඇතුළ තැම්බෙන්න කලින් ඇතුළ බැදෙන්න කලින් ඉක්මනටම පිටත කර වෙලා පාට වෙනස් වෙනවා. ඉතින් එහෙම වුණාම අපිට ලිපෙන් ඉවත් කරගන්න සිද්ධ වෙනවා. නමුත් බලනකොට ඇතුළ තැම්බිලා නැහැ, ඇතුළ බැදිලා නැහැ. ඉතින් ඒ නිසා සාමාන්‍ය මධ්‍යම ප්‍රමාණයේ ගින්දරක් මේ සඳහා තියාගන්න. එතකොට ඔයාට පුළුවන් මේ බටු ටික ලස්සනට රන්වන් පාටට හොඳ ගානට බෙද ගන්න. ඉතින් මේ බටු ටික බදිනකොට ක්‍රිස්පි වෙන්න බදින්න එපා. කළු පාට වෙනකන්
තද දුඹුරු පාට වෙනකන් එහෙමත් නැත්නම් ක්‍රිස්පි ගතියට එනකම්ම බැද ගන්න එපා. එහෙම ක්‍රිස්පි ගතියට එනකම් බැදගත්තොත් අපි හදන මේ සලාදේ රස නැති වෙනවා. රස ගොඩාක් අඩු වෙනවා. මොකද ගොඩාක් ක්‍රිස්පි ගතියට එනකම් බැදුනහම මේ බටු කෑල්ලේ තියෙන රස ගොඩාක් අඩු වෙනවා. ඉතින් එහෙම නැතුව ක්‍රිස්පි ගතියට එන්නේ නැති වෙන්න රන්වන් පාටට එනකම් හොඳට බැදෙනකම් මේ ටික හොඳට බැද ගන්න. බැදලා ඔයාට පුළුවන් කෑමොතන කොළ තියෙනවා සුදු පාට කොළ නැත්නම් එහෙමත් නැත්නම් හාෆ් ෂීට් එකක් දාලා භාජනයේට ඒ භාජනේ මේ බටු ටික දාන්න තෙල් ගතිය බේරිලා ඒකට උරා ගන්න. ඉතින් ඒ විදිහට තෙල් ගතියත් අඩු කරගත්තට පස්සේ තමයි අපි සලාදය හදන්නේ. මම හිතනවා ඔයාලට මං කියපු දේ පැහැදිලි කියලා. ඉතින් අපැහැදිලි තැනක් නොතේරුණු තැනක් තියෙනවා නම් ඔයාට පුළුවන් වීඩියෝ එකට පහලින් කමෙන්ට් එකක් දාන්න. මම ඒකට ආන්සර් කරන්නම්. ඉතින් මේ විදියට හොඳට ගානට රන්වන් පාටට බැදගත්ත බටු ටිකට අපි පුංචි රහස් දෙයක් එකතු කරන්නයි සෝදානම් වෙන්නේ. ඒ තමයි සීනි. කැට ලොකුයි නම් ග්‍රයින්ඩ් කරලා ගන්න. කැට පොඩි නම් ගොඩක් හොඳයි. ඉතින් රතු හෝ දුඹුරු හෝ සීනි තේ හැන්දක් මේ බටු එක රස්නේ පිටින් තියෙද්දිම හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. ඉතින් ඒක ගොඩක් වැදගත් රහසක්. මේ බටු සලාදේ ගොඩක් රසවත් වෙන්න බලපාන දෙයක් තමයි මේ සීනි ටිකක් එකතු කරගන්නවා කියන එක. ඉතින් ඔයා මේ වෙලාවේදී බටු කෑල්ලක් කාලා බලන්න. ඔයාගේ බටු එකට ලුණු මදි නම් ලුණු පිංච් දෙකක් එකතු කරගන්න. ඔයාගේ බටු එකට ලුණු ඇති නම් එක ලුණු පිංචක් එකතු කරගන්න. මේ සීනි දාන අවස්ථාවේදීම ලුණු දාලා හොඳට මිශ්‍ර කරගන්න. ඉතින් ඊට පස්සේ තමයි අපි අර කපාගත්ත තක්කාලි ලුණු අමු මිරිස් මාළු මිරිස් බෙල් පෙපර් වගේ ඕනෙම දෙයක් මේකට මිශ්‍ර කරගන්නේ. ඟට අර කලින් කපලා තියාගත්ත දෙහිගෙඩි භාගයක යුෂත්න් ඇට ඉවත් කරලා මේ බටු එකට හොඳට එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්න. ඉතින් මේ විදිහට මිශ්‍ර කරනකොට මේ බටු සලාදේ හොඳ රසක් හොඳ සුවඳක් එනවා. ඉතින් ඒ සුවඳත් එක්කම අපිට ආහාර රුචිය පවා වැඩි වෙනවා. ඉතින් කහ බතට වගේම සුදු බතටත් ඒ වගේම අමුත්තන්ට පිළිගන්නවනත් මම මුලින්ම කිව්වා වගේ මේ බටු සලාදේ ගොඩක් හොඳ ගොඩක් රසවත් ලස්සන ගැලපෙන ආහාර වේලක්. ඉතින් මේ විදිහට ගොඩක් රසට ගොඩක් සුවඳට හදාගත්තොත් මුළු පවුලටම සතුටින් ආහාර ගන්න පුළුවන්. ඉතින් මේ ළඟ එන දීර්ඝ නිවාඩුවේදී ඔයත් ඔයාගේ පවුලේ අය වෙනුවෙන් මේ වගේ රසම රස බටු සලාදයක් හදන්න. අනිවාර්යයෙන්ම රහස් ටිප් එක සීනි දාන එක මතක තියාගන්න. ඉතින් ඒ විදිහට හදලා රස විඳින්න. ඔයාගේ අදහස් යෝජනා චෝදනා වීඩියෝ එකට පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම තමයි ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා අනිවාර්යයෙන්ම යාළුවන්ට බලන්න, ඔයාගේ නෑදෑ හිතවතුන්ට බලන්න, එයාලටත් මේ වගේ රසවත් සලාදයක් හදන්න කියලා දෙන්න. මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් කියලා මම ඉල්ලා සිටිනවා. ඉතින් ඒත් එක්කම Facebook page එකෙන් වගේම Instagram වලින් Diligent Home follow කරලත් එකතු වෙන්න කියලා මම ආදරෙන් මතක් කරනවා. ඉතින් එහෙනම් ඔයත් මේ රසම රස සලාදය හදලා රස විඳින්න. තවත් අලුත් රසවත් වීඩියෝ එකකින් හමු වෙන තුරු ගිහින් එන්නම්. සුබ දවසක්.